සුබ දවසක් හැමෝටම. ශිෂ්‍යත්ව විභාගය කඩඉම් ලකුණු 2024. 2024 ශිෂ්‍යත්ව විභාගයට අදාළ පාසල්වල කඩඉම් ලකුණු නිකුත් කර තිබෙනවා. මුලින්ම ඔබට දැක බලා ගැනීමට අවස්ථාව ලැබෙනවා 2024 ශිෂ්‍යත්ව විභාගයේ බාලක පාසල් සිංහල මාධ්‍ය පාසල්වල කඩඉම් ලකුණු. ඉන් අනතුරුව ඔබට දැක බලා ගැනීමට අවස්ථාව ලැබෙනවා 2024 ශිෂ්‍යත්ව විභාගයේ බාලිකා පාසල් සිංහල මාධ්‍ය පාසල් වලට අදාළ කඩඉම් ලකුණු. මේ පිටුවේ දක්වන්නේ බාලිකා පාසල් වල සිංහල මාධ්‍ය පාසල් වලට අදාළ කඩඉම් ලකුණු. මේ පිටුව තුළ ඔබට දැක බලා ගැනීමට අවස්ථාව ලැබෙනවා 2024 ශිෂ්‍යත්ව විභාගයේ මිශ්‍ර පාසල් සිංහල මාධ්‍ය පාසල් වලට අදාළ කඩඉම් ලකුණු. ඉදිරි පිටු කිහිපයේත් ඔබට දකින්න ලැබෙන්නේ සිංහල මාධ්‍ය මිශ්‍ර පාසල් වල කඩඉම් ලකුණු තත්ත්වයන්. ඉන් අනතුරුව මේ පිටුවේදී ඔබට දැක බලා ගැනීමේ අවස්ථාව ලැබෙනවා දෙමළ මාධ්‍ය බාලිකා පාසල් වල කඩඉම් ලකුණු. ඒ වගේමයි මේ පිටුවේ දක්වා තිබෙනවා 2024 ශිෂ්‍ය විභාගයේ දෙමළ මාධ්‍ය මිශ්‍ර පාසල් වල කඩඉම් ලකුණු. මේ පිටුවේ දක්වන්නේ 2024 ශිෂ්‍යත්ව විභාගයේ දෙමළ මාධ්‍ය පිරිමි පාසල් වල කඩඉම් ලකුණු. එසේනම් ඔබට අවස්ථාව ලැබෙනවා මේ වීඩියෝව තුළදී එක් එක් පිටු නවත්වමින් ඔබට ඒ පාසල් පහසුවෙන් හඳුනා ගැනීම අවස්ථාව ලැබෙනවා ඇති. ඔබට අවස්ථාව ලැබෙනවා වීඩියෝව ප්ලේ කරන්න, ධාවනය කරන්න. ඉන් අනතුරුව එක් එක් පිටුවට යාමට පෙර ඔබට අවස්ථාව ලැබෙනවා ඒ වීඩියෝවේ ඒ ස්ථානය නවත්වමින් අදාළ පාසල් වල ලකුණු තත්ත්වයන් නිවැරදිව දැනගන්න. මේ සියලුම ලකුණු අධ්‍යාපන අමාත්‍යාංශය 2024 වර්ෂය වෙනුවෙන් නිකුත් කරන ලද වාර්තා ඇසුරෙන් උපුටා ගන්න ලද නිවැරදි ලකුණු වේ. මේ පණිවිඩය ඒ වගේමයි මේ ලකුණු තත්ත්වයන් සම්බන්ධ විස්තරය ඔබ වගේමයි තවත් කෙනෙකුට වැදගත් විය හැකි නිසා ඔවුන් වෙතත් අපි මේ වීඩියෝ එක ෂෙයා කරමු..